විසින් යුරෝපයේ රටවල් අල්ලගනීද? එහෙම නැත්නම් යුරෝපයට පුළුවන් ද රුසියාවත් එක්ක සටන් කරන්න? ඇමරිකාව ඉවත් වුණාන් පස්සේ යුරෝප රටවල්ට පුළුවන් ද තනිව ස්වාධීනව ඇමරිකාව නැතුව රුසියාවට මුහුණ දෙන්න. මෙන්න මේ වගේ කාරණා ගොඩක් එක්ක තමයි යුරෝපයේ ජීවත් වෙන නැත්නම් ෆින්ලන්තයේ ජීවත් වෙන අපිත් මේ වෙනකොට ඉන්නේ. ඉතින් අද වෙනකොට ලෝකයේ ගොඩක් වෙනස් වෙමින් පවතිනවා. ලෝකයේ අර ඉස්සර තිබුණේ මොනොපෝල් එහෙම නැත්නම් එකම ද්‍රව්‍යයක් තිබුණේ ඇමරිකාව ප්‍රමුඛ කරගත්ත ලෝකයක් තමයි තිබුණේ. හැබැයි අද වෙනකොට චීනය, ඒ වගේම රුසියාව, ඒ වගේම ඉන්දියාව මේ වගේ බහුවිධ රටවල් ක්‍රමයෙන් නැගීගෙන එනවා. ඉතින් ලෝකයේ ඉස්සර වගේ ඒක කේන්ද්‍රීය එකක් නෙමෙයි. දැන් කේන්ද්‍ර සමූහයක් එක්ක තමයි ලෝකයේ ඉස්සරහට යන්නේ. ඉතින් ආයිබෝවන් මම වරුණ උදයංග ලයිෆ් ඉන් යුරෝප් නාලිකාවත් එක්ක එකතු වෙනවා ෆින්ලන්තයේ ඉඳන්. ඉතින් මම හිතුවා පොඩි අලුත් වැඩක් කරන්න. අපේ YouTube නාලිකාවත් එක්ක ගොඩක් හිතවතුන් සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් යුරෝපයට ආවට පස්සේ මට ලංකාවෙන් එහාට ගිහිල්ලා තවත් ලෝකයේ ගොඩක් දේවල් ගැන අහන්න, දකින්න සහ අත්විඳින්න ලැබිලා තියෙනවා. ඉතින් මට හිතුණා මේ ලෝක ඉතිහාසය සහ මේ රටවල් වල වෙන වෙනස් වීම් සම්බන්ධව අධ්‍යයනය කරන්න, ඉගෙන ගන්න. ඉතින් ඒ යටතේ මම තීරණය කරා මම ඉගෙන ගන්න, මම දැනුවත් වෙන අලුත් කාරණා සම්බන්ධව පොඩි ප්ලේලිස්ට් එකක් හදන්න. ඉතින් ලෝක පුවත් කියලා තමයි මේ ප්ලේලිස්ට් එක හදලා තියෙන්නේ. ඉතින් අද ඔයගොල්ලෝ එකතු වෙන්නේ මේ තවත් වැදගත්ම කාරණාවක් සාකච්ඡා කරන්න වර්තමානයේ යුරෝපයේ උද්ගත වෙලා තියෙන ප්‍රශ්නය සම්බන්ධව අදහස් කීපයක්, තොරතුරු කීපයක් බෙදා ගන්න තමයි අද මම එකතු වෙන්නේ. ඉතින් මම මේ ශේෂ්ත්‍රයට අලුත්. නමුත් මම විශ්වාස කරනවා අපේ කරුණුත් එක්ක ඔයගොල්ලන්ගේ අදහසුත් එක්ක ඉස්සරහට මේ ලෝකයේ සම්බන්ධ දේවල් විස්තර කරගන්න ගමන්, ඒවා සම්බන්ධ දැනුවත් වෙන ගමන් ඔයගොල්ලන්වත් දැනුවත් කරන්න. ඉතින් පහුගිය දා වෙච්ච විශේෂ සිද්ධියක් තමයි මේ NATO සංවිධානයේ මූලිකයා විදිහට කටයුතු කරේ ඇමරිකාව. ඉතින් ජෝ බයිඩන්ගේ පරාජයත් එක්ක ට්‍රම්ප් ආවට පස්සේ ලෝක දේශපාලනයේ ලොකු වෙනස් වීමක් ඇති වුණා. ඉතින් ට්‍රම්ප්ගේ මූලික සැලැස්ම වෙලා තියෙන්නේ තමන්ගේ රට සංවර්ධනය කරන්න, නැත්නම් ලෝකයේ තැන් තැන්වල යුද්ධවලට ඇමරිකාව දාලා තියෙන දායකත්වය අයින් කරලා තමන්ගේ රට සංවර්ධනය කිරීම සඳහා මුදල් වැය කිරීම තමයි ට්‍රම්ප්ගේ අරමුණ වෙලා තිබුණේ. ඉතින් මේ ට්‍රම්ප්ගේ පත්වීමත් එක්කම යුරෝපයට ලොකු බලපෑමක් ආවා. මොකද්ද මේ යුරෝපයේ විශේෂයෙන්ම රුසියාව ආක්‍රමණය කරානේ යුක්‍රේනය. ඉතින් 2022 වර්ෂයේ ඉතින් මේ ප්‍රොක්සි වෝ එකක් විදිහට තමයි ඇත්තටම ගියේ. ඇමරිකාව සහ රුසියාව අතර තිබිච්ච ප්‍රශ්නයක් බලල් අතක් පාවිච්චි කළා. එහෙම නැත්නම් මේ රුසියාව එක යුද්ධ කරන්නේ යුක්‍රේනය පාවිච්චි කිරීමක් තමයි කරේ. විශේෂයෙන් යුක්‍රේනය NATO සංවිධානයට බැඳෙන්න ආයුධපත් යොමු කරාට පස්සේ තමයි රුසියාව කිව්වේ මේක කරන්න එපා කියන දේ ඇහුවේ නෑ. ඉතින් ඒගොල්ලෝ ආක්‍රමණයක් කරා. අද වෙනකොට රටෙන් පහෙන් එකක් පමණ මං හිතන්නේ රුසියාව මගින් අල්ලගෙන තියෙනවා. ඉතින් ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙන යුරෝපයට මේක. ඉතින් මේ ප්‍රශ්න හමුවේ ඇමරිකාව යුරෝපා සංගමයට විශේෂයෙන් NATO සංවිධානයේ ඉන්නකොට මේ විශේෂයෙන් ඇමරිකාව මේ වෙලාවේ යුරෝපා සංගමයේ එක්ක නායකයා විදිහට හිටියට ඒ වගේම අර රුසියානු සහ යුක්‍රේන යුද්ධයට ප්‍රධාන සැපයුම් කරුවෙක් විදිහට ක්‍රියා කරේ ඇමරිකාව. ඉතින් ඇමරිකාව මේ සියලු කටයුතු වලින් ඉවත් වෙන තීරණය කළා තියෙනවා. ඉතින් ඒ ඉවත් කරන තීරණය කිරීමත් එක්ක යුරෝපයේ රටවල් ලොකු අභියෝග රැසකට මුහුණ පාමින් ඉන්නවා. ඉතින් මේ අභියෝග විදිහට ගත්තහම පස්සේ අභියෝග ගොඩකට එකක් අර තමන්ගේ මූලික සැපයුම් කරුවා වෙච්ච ඇමරිකාව අයින් වුණාම ඇමරිකාව තමයි 49% විතර මේ දේවල් වලින් විශේෂ මුදල් වලින් යුද සැපයුම් වලින් ප්‍රමාණයක් සප්ලයි කරේ. ඉතින් ඒක නිසා ලොකු ප්‍රශ්නයකට මුහුණ දීලා ඉන්නවා. ඉතින් මේ ප්‍රශ්නය වෙනුවෙන් මේගොල්ලෝ පහුගියදා විශේෂයෙන්ම එකතු වුණා මේ දේවල් සාකච්ඡා කරන්න. විශේෂයෙන් ඔය ඔබ දන්නවා මේ සෙලෙස්කි ගිහිල්ලා ට්‍රම්ප් එක්ක ඇති කරගත්තු ගැටීමත් එක්ක මේ ප්‍රශ්න තවත් දීර්ඝ වුණා. ඉතින් අවසානයේදී ලොකු අභියෝග රැසකට මේගොල්ලන්ට මුහුණ දෙන්න වෙලා තියෙනවා. ඉතින් මේ යුරෝපීය ආරක්ෂාවට තර්ජන විදිහට විශේෂයෙන්ම දැන් පහුගිය ටිකේ මේගොල්ලොන්ට විශේෂ වෙච්ච දේවල් ටිකක් තමයි මේගොල්ලෝ බැලුවාන් පස්සේ රුසියාව යුක්‍රේනය ආක්‍රමණය කරා. යුක්‍රේනය කියන්නේ යුරෝපීය රටක්. ඉතින් යුක්‍රේනය ආක්‍රමණය කිරීම සිද්ධ කරා. ඒ වගේම ඇමරිකාව මේ යුද්ධයට ආධාර සපයමින් හිටපු මූලික ඇමරිකාව මේ ක්‍රියාවලින් ඉවත් වුණා. ඒකත් ලොකු අභියෝගයක් වුණා. ඒ වගේම NATO සංවිධානයේ ප්‍රමුඛයා වන ඇමරිකාව රුසියාවත් එක්ක සමීප සම්බන්ධතා ඇති කරගන්න දැන් ලෑස්ති වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ අභියෝග ඔක්කොම සම්බන්ධව කතා කරන්න මේගොල්ලෝ මේ ළඟදී එකට හමුවීමක් සිද්ධ වුණා යුරෝපා සංගමේ නායකයන්. ඉතින් උර්සුලා වොන්ඩ තමයි මේකේ සභාපතිවරයා නැත්නම් යුරෝපියන් කමිෂන් එකේ ප්‍රෙසිඩන්ට් විදිහට ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඇය සාකච්ඡාවක් හැඳවලා තිබුණා විශේෂයෙන් පහුගියදා එංගලන්තයේ වගේම බ්‍රසල්ස් වලත් මේගොල්ලෝ හමුවීම් කීපයක් කරා. ඉතින් මේගොල්ලෝ මේ යුරෝපයේ ආරක්ෂාව වැඩි කර ගැනීම සඳහා ප්‍රොපෝසල්ස් කීපයක් ඉදිරිපත් කරනු ලැබුවා. හරි ඉදිරිපත් කරා මේ ප්‍රොපෝසල් කීපයක්. ඉතින් මේ
මෙතනදී මේගොල්ලන්ගේ මූලික අරමුණ වෙලා තිබුණේ මේ දැන් ඇමරිකාවනේ මෙතනදී යුරෝපීය ආරක්ෂාව සඳහා සහතිකයක් සහ ආරක්ෂාව වෙනුවෙන් කැප වෙලා හිටිය නේටෝ සංවිධානයේ ප්‍රමුඛයා විදිහට. ඉතින් දැන් ඇමරිකාව ඉවත් වීමත් සමග මේගොල්ලන්ට ලොකු ප්‍රශ්න වගේක් ආව. එකක් තමයි මුදල් සැපයීම සම්බන්ධව ආරක්ෂාවට. ඒ වගේම තමයි ආයුධ සම්බන්ධව. ඉතින් ප්‍රෙසිඩන්ට් යෝජනා කරනවා මේ යුරෝ බිලියන 800ක මුදලක් අර මුදලක් සාධන තමයි මේගොල්ලෝ ටාගට් කරන්නේ. ඉතින් යුරෝ බිලියන 800ක් කියන්නේ ලොකු මුදල් ප්‍රමාණයක් ආසන්න වශයෙන්. ඉතින් සාමාන්‍යයෙන් ඇමරිකාව පහුගියදා AI පද්ධතිය ඩෙවලොප් කරන්නත් යුරෝ බිලියන ඩොලර් බිලියන 500ක ප්‍රමාණයක් තමයි යෝජනා කරේ. ඉතින් මේකත් සාපේක්ෂව ලොකු මුදලක් වින් කරන්න මේගොල්ලෝ තීරණය කළා ඉන්නවා. ඉතින් එතකොට දැන් මොකක්ද මේ යුරෝ බිලියන 800ක් අර මුදලක් හදන්න හදලා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ කියලා හිදී පැහැදිලි කිරීමක් කරා. එහිදී මුලින්ම ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා මේ කෙටි කාලිනව යුක්‍රේනියට සහයෝගය දැක්වීම. ඒ කියන්නේ මේ අර මුදල් එකතු කිරීම තුලින් දැන් ඇමරිකාව ඉවත් වුණානේ මේ සහයෝගය යුක්‍රේනයට දක්වන එකෙන්. ඒතර එහෙනම් කෙටි කාලිනව ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන දෙයක් තමයි මේ යුක්‍රේනියට මුදල් සපයන්න, ඒ වගේම යුද ආධාර සපයන්න තමයි මූලික වශයෙන් කෙටි කාලිනව ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම තමයි ඉදිරියේදී එන අභියෝග යුරෝපා සංවිධානයට නැත්නම් යුරෝපීය රටවලට ඉදිරියේදී එන අභියෝග ආරක්ෂා කිරීම ඉදිරි දශකයේදී එන අභියෝග වලට ආරක්ෂා වීම සඳහා ආරක්ෂක වීමට අර මුදල යොදාගෙන තමයි මේගොල්ලන්ගේ මූලික බලාපොරොත්තුව වුණේ. දැන් ඒ වෙනකොට එතුමිය මේක මේ මුදල් එකතු කිරීම සම්බන්ධව මේ සම්බන්ධව මූලික කරුණු පහක් යටතේ අවුට්ලයින් එකක් ඉදිරිපත් කරා කොහොමද මේ මුදල් රැස් කරගන්නේ කියන කාරණාව. ඒ කියන්නේ යුරෝ බිලියන 800ක් කියලා කියන්නේ ලොකු ප්‍රමාණයක්නේ. ඒක රැස් කරගන්නේ කොහොමද මේ යුරෝපා සංගමයේ තියෙන රටවල් ටික එකතු වෙලා කියලා එතුමිය යෝජනාවක් කරා. මේකේ පළවෙනි යෝජනාව තමයි මේ EU country එකකින් නැත්නම් යුරෝපීය රටකින් ඒගොල්ලන්ගේ GDP එකෙන් 1.5ක් ප්‍රමාණයක් දක්වා සිය ආරක්ෂක වියදම් වැඩි කරන්න කියලා එයා යෝජනා කරනවා. කියන්නේ එයාගේ දළදේශීය නිෂ්පාදිතයෙන් 1.5ක ප්‍රමාණයක් වැඩි කරන්න 1.5ක ප්‍රමාණයක් දක්වා ආරක්ෂක වියදම් වැඩි කරන්න කියලා ඒගොල්ලෝ යෝජනා කරනවා. එතකොට එහෙම 1.5ක ප්‍රමාණයක් GDP එකෙන් සැපෙව්වොත් එහෙම හැම රටක්ම සාමාන්‍යයෙන් මේගොල්ලෝ එස්ටිමේට් කරනවා යුරෝ බිලියන 650ක වගේ මුදල් ප්‍රමාණයක් මේගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙයි කියලා. right එනේ යුරෝ බිලියන 650ක වගේ මුදල් ප්‍රමාණයක් මේගොල්ලන්ට හොයාගන්න පුළුවන් වෙයි කියලා ඒගොල්ලෝ හිතනවා. ඉතින් ඒක තමයි පළවෙනි එක. ඒක අවුට්ලයින් එක විදිහට පළවෙනි එක දාලා තිබුණා. ඉතින් දෙවෙනි එක තමයි සාමාන්‍යයෙන් ඒගොල්ලෝ කියනවා මේ අනිත් එක තමයි මේ ඊළඟ දෙවෙනි වැදගත් කාරණාව. දැන් මේ new instrument ඒ කියන්නේ දැන් යුද්ධයකට දැන් ඔබ දන්නවා ලෝකයේ අද වෙනකොට AI තාක්ෂණයත් එක්ක මහ විශාල දියුණුවක් ආයත් කරගන්නේ පවතිනවා. එතකොට මේ දැන් ලෝකය අපි කියන්නේ ඇමරිකාව වෙනම දියුණු වෙන්න හදනවා, චීනය වෙනම යනවා, ඊට පස්සේ රුසියාව වෙනම තියෙනවා. එතකොට මේ යුරෝපීය සමූහයක් වශයෙන් රටවල් 27ක් එකතු වෙලා මේ රටවල් සමූහයක් වශයෙන් කියන්නේ යුරෝපා සංගමය කියලා කියන්නේ මේගොල්ලෝ තීරණය කළා තියෙනවා දැන් අනිත්‍යයෙන් ස්වාධීන. දැන් මේගොල්ලන්ට තීරණය කරන දැන් ඇමරිකාව මත දාපවතින්නත් බෑ. ඊළඟ චීනය මත දාපවතින්නත් බෑ. මේගොල්ලන්ගේ ආරක්ෂාව ස්වාධීනව සපයා ගැනීම තමයි මේ සමිට් එකේදී මේගොල්ලෝ මූලික වශයෙන් අවධානය යොමු කරලා තියෙන්නේ. එතකොට එතනදී මේගොල්ලන්ට තාක්ෂණික වශයෙන් වගේම තාක්ෂණික වශයෙන් විශේෂයෙන්ම දියුණුව. ඒ කියන්නේ දැන් උදාහරණයක් යුද උපකරණ නිෂ්පාදනය කරන්න, රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කරන්න මෙන්න මේ දේවල් වලට ලොකු මුදල් ප්‍රමාණයක් වැය කරන්න මේගොල්ලෝ තීරණය කරලා තියෙනවා. සාමාන්‍යයෙන් මේ ඒකාබද්ධ ආරක්ෂණ ආයෝජන අරමුදලක් තමයි මේගොල්ලෝ සම්බන්ධ කරලා තියෙන්නේ. මේ එතනදී එක රටක් සඳහා යුරෝ 150ක යුරෝ බිලියන 150ක ලෝන් එකක් දෙන්න මේගොල්ලෝ සැලසුම් කරලා තියෙනවා. නැත්නම් යෝජනා කරලා තියෙනවා. ඒ කියන්නේ එක රටකට තමන්ගේ ආරක්ෂාව වැඩි කර ගැනීම සඳහා රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් වලට ආයුධ නිෂ්පාදනය සඳහා සයිබර් සිකියුරිටි මේ වගේ ලොකු කාරණා මේ කියන්නේ මේ වගේ කාරණා සඳහා නැත්නම් තමන්ගේ ආරක්ෂාව තහවුරු කර ගැනීම සඳහා මේ රටවල් වලට යුරෝ බිලියන 150ක ණය මුදලක් දෙන්න මේගොල්ලෝ සැලසුම් කරලා තියෙනවා. එතකොට මේ ණය මුදල හරහා මූලික වශයෙන් මොනවද වෙන්නේ කියන එක ඒගොල්ලෝ රෆ්ලි අර්ථ දක්වලා තියෙනවා. එකක් තමයි මේ air and missiles defense කියන එක. ඒ කියන්නේ මේ අහස සම්බන්ධව ආරක්ෂාව සම්බන්ධව මිසයිල්ස් වලින් ආරක්ෂා වෙන්න. ඒ වගේම artillery system develop කරන්න, missiles develop කරන්න, ඒ වගේ missiles and ammunitions වලට develop කරන්න. ඉතින් missile ඔබ දන්න දැන් සාමාන්‍ය රටක අහස හරහා missiles එන්න පුළුවන්. ඒතර missile හදන්න සහ මිසයිල්ස් වලින් ආරක්ෂා වෙන්න මිසයිල් වලින් ඒ වගේ සඳහා මේ මුදල් යෝජනා කරන්න පුළුවන්. ඒ වගේම drone and anti drone system. ඒ කියන්නේ drone ඔබ දන්නවා අද වෙනකොට යුද්ධවලදී මිනිස්සු නෙමෙයි වැඩිපුර යන්නේ මේ drone වගේ දේවල් හරහා තමයි මේ යුද ප්‍රහාරය කිරීම සිද්ධ කරන්නේ. ඉතින් අන්න ඒක නිසා ඒව ඩෙවලොප් කරන්නත් ඒ වගේම cyber and military mobility එකට එහෙම නැත්නම් මේ cyber attacks වලට ඒවා සඳහා ඩෙවලොප්මන්ට් කරන්න ඒ වගේම mobility කරන්න. ඒ කියන්නේ මේ military එක mobilize
කරන්න තැන් වලට ව්‍යාප්ත කරන්නත් මේ මුදල් යුරෝ බිලියන 150ක ණය මුදලක් මේ රටවල් වලට දෙන්න මේගොල්ලෝ යෝජනා කරලා තියෙනවා. ඉතින් මේ මුදල් බලාපොරොත්තු වෙන. ඒ වගේම තමයි මේ කිරීම තුලින් ඒ කියන්නේ රටවල් වල ඒ කියන දේවල් කර ගැනීම තුලින් ඒගොල්ලෝ අනිත් පැත්තෙන් බලාපොරොත්තු වෙන දේ තමයි මේ රටවල් වලට තුලින් යුක්‍රේනයට ආධාර සැපයීම. ඉතින් යුක්‍රේනට ආධාර සැපයන තමයි අවසානයේදී ඒගොල්ලෝ මේ 150 බිලියන දීලා ඒ රටවල තාක්ෂණය සහ ඒ රිසර්ච් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් ඒවා කරලා මිසයිල්ස් හදන ඒවා ඩිෆෙන්ස් හදන ඒවා ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ කෙටි කාලීනව විශේෂයෙන් යුක්‍රේනට ආධාර සැපයන්න. ඊට අමතරව දිගු කාලීනව ඉදිරි දශකයේ පුරා යුරෝපීය ආරක්ෂක වශයෙන් මුහුණ පාන ආරක්ෂක අභියෝගය සඳහා සූදානම් වෙන්න තමයි මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ. ඉතින් එහෙනම් ඒ වගේම මේ මෙතනදී මේගොල්ලෝ බලාපොරොත්තු දෙයක් තමයි මේ දැන් මේ වියදම්, ඒ කියන්නේ සමස්ත ආරක්ෂක වියදම් අඩු කර ගැනීම වගේම අඛණ්ඩව මේ ආධාර සැපයීම සිද්ධ කරන්න. ඒ කියන්නේ විශේෂයෙන් යුක්‍රේනයට සහ මේ යුද්ධය සහ මේ ආරක්ෂාව පවත්වා ගැනීම සඳහා අඛණ්ඩතාවය පවත්වා ගන්න තමයි මේගොල්ලන්ගේ මූලික වශයෙන් අරමුණ වෙන්නේ. ඉතින් ඔන්න කරුණු දෙකක් තමයි මූලික වශයෙන් මේගොල්ලෝ මේකෙදී කරලා තියෙන්නේ. ඊළඟට using the power of EU budget. ඒ කියන්නේ EU budget එකේ, කියන්නේ EU budget එකේ තියෙන පවර් එක නැත්නම් EU budget එකේ EU අරමුදලේ බජට් එකේ නැත්නම් මේ මොනවද ඒකට කියන්නේ බජට් එක කියලා කියන්නේ මේ අයවැය තියෙනවානේ. අන්නේ අයවැය හරහා ලැබෙන මුදලුත් ආරක්ෂාව සඳහා භාවිතා කරන තමයි ඊතුරු කාරණා තුනම සම්බන්ධ වෙලා තිබුණේ. විශේෂයෙන්ම පෞද්ගලික අංශයේත් මේ සඳහා සහභාගී කරව ගන්න වගේම EU කමිෂන් එකේ නැත්නම් EU බැංක් වල තියෙන සල්ලිත් මේ සඳහා පාවිච්චි කරන තමයි යුරෝපය සැලසුම් කරගෙන තියෙන්නේ. එතකොට මේ කරුණු දිහා දැක්කහම අපිට පේන දෙයක් තමයි දැන් වර්තමානයේදී මේ යුරෝපය තනි වෙලා තියෙන විශේෂයෙන් ඉදිරියෙන් ඉන්න මේ රුසියාව ඉහළින් ඉන්නවනේ. මේ රුසියාව ගත්තාම පස්සේ ඇත්තටම රුසියාව තමයි ලෝකෙ තියෙන විශාලම රට. ඒතර ඒ රුසියාව තියෙන විශේෂත්වය තමයි ඒගොල්ලන්ට පුළුවන් වෙන කිසිම රටක ආධාරයක් නැතුව ඒ තියෙන සම්පත් වලින් ස්වාධීනව ජීවත් වෙන්න පුළුවන් හැකියාවක් රුසියාවට තියෙනවා. ඉතින් ඒක නිසා යුරෝපයේ ලොකු අර්බුදයක ඉන්නවා. ඒ වගේම තමයි ඇමරිකාව යුරෝපයේ දාලා යාම හේතුවෙන් නැත්නම් මේ ප්‍රශ්නේ හේතුවෙන් ලොකු අර්බුදයක යුරෝපයේ ඉන්නවා. ඉතින් ඇත්තටම මේ යුද්ධය පටන් ගත්තේ යුරෝපයේ යුක්‍රේනය මේ යුද්ධය සඳහා පැටලෙන්න මූලික වශයෙන් බලපෑවේ ඇමරිකානු පාලනය, විශේෂයෙන් ජෝ බයිඩන්ගේ පාලනයත්, ඒ වගේම යුරෝපයේ රටවල් වල ඉල්ලීමත් සහ පෙළඹවීමත් තමයි මේ සෙලස්කි මේ මෝඩ ක්‍රියාවලියට සම්බන්ධ වුණේ. ඉතින් අවසානයේදී දැන් මේ සියලු ප්‍රශ්න හමුවේ ඇමරිකාව යුරෝපයේ දාලා ගියාම නැත්නම් නේටෝ සංවිධානයේ ප්‍රමුඛයාම ඇමරිකාව මග හරිනකොට නැත්නම් මේ ආරක්ෂක වියදම් වලින් ඈත් වෙනකොට යුරෝපයේ ලොකු ගැටලුවකට මුහුණ පාමින් සිටිනවා. ඉතින් අපි බලමු කොහොමද මේ දේවල් වෙනස් වෙන්නේ කියන එක. ඉතින් ඇත්තටම මේ කරන මේ විශාල වශයෙන් EU රටවල් වලින් යුක්‍රේනයේ යුද්ධය සඳහා මුදල් සැපයීම නිසා ලොකු අර්බුද රැසකට මේ දවස්වල යුරෝපයේ ඉන්න ජනතාව මුහුණ දෙනවා. සමහර විට මේ යුරෝපයේ ජනතාව කැමැත්තක් නැහැ. මේ පාලකයන්ට තමයි මේ දේවල් යුද්ධ වියදම් වැඩි කර ගැනීම සඳහා සහ යුද්ධය පවත්වා ගැනීම සඳහා උනන්දුවක් තියෙන්නේ කියන එක තමයි වැඩිපුර පේන්න තියෙන කාරණා. මොකද ජනතාව ලොකු කැමැත්තක් නැහැ. මොකද සාමාන්‍යයෙන් දැන් මෙහෙදි වුණත් ෆින්ලන්ඩ් වල වුණත් දැන් ටැක්ස් එක වැඩි කරනවා, භාණ්ඩවල මිල උද්ධමනය භාණ්ඩවල මිල වැඩි කිරීම කරනවා. එතකොට මේ ආරක්ෂක වියදම් මේ යුක්‍රේනයේ යුද්ධය පවත්වාගෙන යාම වෙනුවෙන් අනිත් රටවල් වලින් මුදල් සැපයීම සිද්ධ කරනවා. එතකොට දිගින් දිගට මේ මුදල් සැපයීම හරහා මේ රටවල් වල ජීවත් වෙන මිනිසුන්ට ලොකු අපහසුතාවයකටපත් වෙනවා. එතකොට මේ වෙනකොට දැන් මේ වෙලාවේ යුද්ධය සඳහා ආධාර සපයන පාලක පක්ෂයන් ඉන්නවනේ මේ එක් රටවල් වල. ඒ පක්ෂවලට විශාල විරෝධයක් රට ඇතුළේ ඉන්න ජනතාවල් තුලින් ගොඩනැගිලා දැන් රුසියානු හිතවාදී පාලන පක්ෂයන් වලට කෙමෙන් බලය හෝමාරු වෙන්නේ පවතිනවා. මොකද මේ මිනිස්සුන්ටත් නැත්නම් යුරෝපීය අනිත් රටවල මිනිස්සුන්ගෙන් තමයි මේ බදු මුදල් වලින් යන්නේ. ඒගොල්ලන්ට මේක දරා ගන්න බැහැ. ඉතින් ෆින්ලන්තයේත් පහුගිය දවස්වල බදු මුදල් වැඩි වුණා. ඒ වගේම පඩි වැඩි කරන්න කියලා ස්ට්‍රයික් එකක් තිබුණා පහුගිය දවස්වල. ඉතින් ඒක නිසා ඒ වගේම යුරෝපයේ තව ගොඩක් රටවල මේ ප්‍රශ්නේ ඉස්සරහට ඇදෙමින් යන බවක් පේනවා. එතකොට තව කාරණාවක් තමයි දැන් මේ යුද්ධය පවත්වාගෙන යන විශේෂයෙන්ම දැන් අපි කිව්වට 100ට දැන් 1.5ක් නෙමෙයි මේගොල්ලෝ ටාගට් කරන්නේ එක රටකින්. නමුත් පහුගිය 2022 යුක්‍රේනය ආක්‍රමණය කරාම රුසියාව ඔබ දන්නවද මේ වැඩිම ආධාර ප්‍රමාණයක් නැත්නම් GDP එකෙන් 4.1.2ක් පෝලන්තේ වැය කරලා තියෙනවා. පෝලන්ඩ් වැය කරලා තියෙනවා මේ වියදම් සඳහා. ඒ වගේම සාමාන්‍යයෙන් අඩුම කියන්නේ ඒ වගේම ස්පාඤ්ඤ වගේ රටවල් ගත්තාම පස්සේ ස්පේන් ගත්තාම 1.1.2ක් තමයි වැය කරලා තියෙන්නේ. ඉතින් ඒ කියන්නේ එතකොට මේ යුරෝපා සංගමයේ ඉන්න හැම රටක්ම සමාන ප්‍රමාණයේ ප්‍රතිශත වලින් සපයන්නේ නැහැ. සහ එක එක රටවල දලදේශීය නිෂ්පාදිතය නැත්නම් GDP එක එකිනෙකට වෙනස්. එතකොට ඒ රටවලින් සපයන්නේ එකිනෙකට වෙනස් ප්‍රමාණයේ මුදල්.
ඉතින් සමහර වෙලාවට සමහර පොඩි රටවල් වලට මේ GDP එකෙන් 1.2ක් වගේ නැත්නම් 2ක් වගේ ප්‍රමාණය 1.5ක වගේ ප්‍රමාණයක් සපයන එක සාපේක්ෂව අමාරුයි. මොකද මේ නිෂ්පාදිතය හරහා රටේන් ජනතාවටත් සලසන්න ඉපැයි සේවාවක් නේද? යුද්ධයක් විතර පවත්වගෙන යන නෙමෙයිනේ. ඉතින් ඒ නිසා මේ වගේ අන්ඉක්වලිටි එකක් නැත්නම් අසමබරතාවයක් තියෙනවා මේ රටවල් වලින් මේ යුද්ධය සඳහා නැත්නම් මේ මුදල් සැපයීමේදී. ඉතින් ඒකටත් ලොකු විරෝධතාවයක් ඒ රටවල් වලින් යොමු වෙමින් පවතිනවා. ඉතින් ඉතුරු රටවල් සාමාන්‍ය ඉතුරු රටවල් 23 ප්ලෑන් කරලා තියෙනවා ඉස්සරහදී ඒගොල්ලන්ගේ ආරක්ෂක වේදම් 100ට GDP එකෙන් 2% දක්වා ඉහළ නංවන්න. හැබැයි එහෙම ඉහළ දක්වනකොට ඒ රටේ ජීවත් වෙන ජනතාව මත පැටවෙන බදු මුදල් සහ භාණ්ඩවල මිල ඉහළ යාම වෙන්න පුළුවන්. එතකොට ඒ රටවල් වල අභ්‍යන්තරයේ දේශපාලන ප්‍රශ්න පවා ඇති වෙන්න පුළුවන් තත්වයකට මේක ගිහිල්ලා තියෙනවා. අමතරව දැන් මේකේ සමහර රටවල් විශේෂයෙන් හංගේරියාව, ස්ලෝවැකියාව වගේ රටවල් මේ සඳහා විරුද්ධත්වය ප්‍රකාශ කරලා තියෙනවා. මේකට විරුද්ධ වෙලා ඉතින් ඒකත් ලොකු ගැටලුවක් වෙලා තියෙනවා. සමහරට ඉදිරියේදී සමහර රටවල් ප්‍රකාශ කරන නේටෝ සංවිධානයේ අවසාන මාසය දෙක තමයි මේ යන්නේ. මොකද නේටෝ සංවිධානයේ පවත්වා ගැනීම දැන් නේටෝ සංවිධානයේ මූලිකයනේ ඇමරිකාව. ඒතර ඇමරිකාව මෙතනින් එළියට ගියාන් පස්සේ මේ නේටෝ සංවිධානයේ පවත්වාගෙන යාම සම්බන්ධ අවබෝධයක් ගැටලු සමූහයක්පත් වෙලා තියෙනවා. ඒ වගේම මෙතනදී විශේෂයෙන් නේටෝ සංවිධානයේ අතහැරලා නැත්තම් මේ නේටෝ සංවිධානයේ අතහැරිය නැතුණත් නිල වශයෙන් ඇමරිකාව මේ ප්‍රශ්න වලින් අයින් වුණාන් පස්සේ විශේෂයෙන් දැන් මෙන්න විශේෂයෙන් ප්‍රංශය වගේ කියලා තියෙනවා. EU වල ආරක්ෂාවට මූලිකත්වය ගන්න ප්‍රංශය ලෑස්ති වෙනවා කියලා. ඒ වගේම ජර්මනියේ පහුගිය දා දැන් පත් වෙන්න ඉන්න චාන්සලර්වලයාත් එහෙම කතාවක් කියලා තියෙනවා. ඒ වගේම පෝලන්තයත් කියලා තියෙනවා. ඉතින් දැන් යන්න එකට හිටපු ඇමරිකාව ඉද්දි එකට අර දම්වැලක පබළු අමුණලා තිබිච්ච වගේ තිබිච්ච ඇමරිකාව එක්ක තිබිච්ච මේ යුරෝපා සංගමේ නැත්නම් නේටෝ සංවිධානය දැන් මොකද වෙන්නේ? කැඩලා ගිහිල්ලා එක එක ස්වාධීනව නැගී සිටින්න උත්සාහ කරනවා. ඉතින් ඇත්තටම රුසියාවත් එක්ක යුද්ධ කරන එක සාපේක්ෂව අමාරු කාරණාවක් වෙන්න පුළුවන් අපිට පේන විදිහට. මොකද රුසියාව තමයි අද වෙනකොට වැඩිම න්‍යෂ්ටික ශීර්ෂ ප්‍රමාණයක් ලෝකෙ තියෙන න්‍යෂ්ටික අවියාවක් තියෙන. ඇමරිකාටත් වැඩි 5000 ගණක් තියෙනවා. 5600 ගණක් වගේ මට මතක විදිහට අපි ඉස්සරහදී සම්බන්ධ වැඩසටහන කරන්නම්. නමුත් යුරෝපීය ප්‍රංශයට වගේ 250කට වගේ ආසන ප්‍රමාණයක් තමයි තියෙන්නේ. ඉතින් ඒක නිසා රුසියාවත් එක්ක රුසියාවත් එක්ක යුද්ධ කරනවා කියන එක ලේසිම කාරණාවක් වෙන්නේ නැහැ යුරෝපීය රටවල් වලට. නමුත් ඔවුන් ඒක අතහරින්නේ නැහැ. විවිධ ක්‍රම සඳහා යෝජනා කරනවා. ඒ සඳහා සූදානම් වෙනවා. නමුත් ඉතින් ලෝක දේශපාලන කිරක වෙනස්ම මානයක තියෙන දෙයක් අපිට නොපෙනෙන කාරණා මේක තියෙන්න පුළුවන්. මේ වහරහා අපි ගනුදෙනු නැලි යුද වේදම් බැලි කිරීම සඳහා මූල්‍ය අක්‍රමිකතා මේ වගේ දේවල් වුණත් තියෙන්න පුළුවන්. ඉතින් අවසානයේදී ලෝකය මොන දිශාවකට යනවද කියන එක තමයි අපිට බලාගෙන ඉන්න තියෙන්නේ. ඉතින් ඒක නිසා බලමු අපි මොකද වෙන්නේ කියලා. මොකද මේ ප්‍රශ්නය යුක්‍රේනිය සහ රුසියාව අතර තියෙන ප්‍රශ්නය ඔබ දන්නවා ලෝකේ හැම රටකටම මේ වෙනකොට බලපාමින් පවතින ආර්ථික වශයෙන්. හැබැයි මේෙහිදී ආර්ථික ලාභගත් රටවලුත් ඉන්නවා. අපි ඒව ගැන කතා කරමු මේ ඉස්සරහත් තවත් වීඩියෝ එකකදී. කොහොමද මේ යුද්ධය හරහා මොන රටවලටද ආර්ථික වශයෙන් වාසි සැලසුනේ කියන කාරණාවත් දත්ත සහ තොරතුරු සහිතව සාකච්ඡා කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් මම විශ්වාස කරනවා අද ඔයගොල්ලොත් එක්ක කතා කරපු දේවල් වැදගත් වෙන්නේ නැති. YouTube නාලිකාවක් විදිහට සංචාරයේ travel කරන දේවල් වගේම මම යුරෝපයේ ජීවත් වෙද්දී මට අත්දකින්න අත්විඳින්න ලැබෙන දැනුම ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න එක තමයි මූලික අරමුණ වෙන්නේ මේ YouTube නාලිකාව. ඉතින් අද වැඩසටහන ගැන ඔයගොල්ලන්ට යම් අදහසක් තියෙන්න පුළුවන්. අමතක නොකර ඔයගොල්ලන්ගේ අදහස කමෙන්ට් කරන්න. ඒ වගේම ලෝක දේශපාලනය සහ ලෝක ආරක්ෂාව සම්බන්ධ උනන්දුවක් දක්වන වන සහ ලෝකයේ දේවල් දැනගන්න. මොකද ලංකාවෙන් එළියට ගිහිල්ලා මේ ලෝකයේ දේවල් වෙන්නේ කොහොමද? ලෝකයේ දේවල් සම්බන්ධව දැන් අත්දැකීම් මොනවද කියන කාරණාව දැනගන්න. එනම් අපේ YouTube නාලිකාවත් subscribe කරන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් ඔන්න අද පටන් ගත්ත playlist එක ලෝක පුවත් කියන playlist එක world news. එහෙනම් ඒකෙදි අපි බලාපොරොත්තු වෙනවා විටින් විට ඔයගොල්ලොත් එක්ක මේ වගේ පොඩි වැඩසටහන් බෙදා ගන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්නම් තවත් දවසක හමු වෙමු.